ඔළුවට තියලා ගන්න යකඩ කට සයිලන්ට් හඬ වෙඩි සද්ද දාපු උන් දැන් නිදි. බ්‍රහ්ම දන්ත වැරදි ගුලේ ඔබලට ඔප කනවලු කඩි. කොරේ පිටට මරේ මාරයත් නැග්ග කරේ. ඒම ඉන්න අපිට ඔයා රෝස මලක් වගේ පුතේ. ප්‍රාන්තේ නම GALL අගට E. පැත්තෙම ළඟ G පිට පිට පත්තු වෙනවා T. පිස්සුව ගාලු මාතර හරි මැද්දේ හැදුනා ගී. මම නෙමෙයි උඹලා කියපන් කවුද ගාල්ලටම G. ගාල්ලටම G හුත්තෝ ගාල්ලටම G. පැත්තෙම ළඟ G පිට පිට පත්තු වෙනවා T. ගාල්ලටම G ගාල්ලටම G. ඉස්සුව ගාලු මාතර හරි මැද්දේ හැදුවා ගී. අමාවකට වැවුණු හාව හඳේ අසමාවට වෙස් මූණු බැඳන් ආවට ගනේ කරට නෙමේ ගාවට. දැක්ක ගමන් ලාවට මම මද්ද ගහලා වටේට කොටි මස් කරන්න කලින් ඇරනවා ගහලා ඇටේට. හැරි පොටර් මම නමින් නැගලා යනවා කොස්ස උඩින්. කෝ කපලා පොල්ල කෙලින් කවුද වාඩි වෙන්නේ මුලින්. සැපට දුකට සනි හිතුණු හිතුණු අතට පණි. ඕම නෙමේ දෙකට නැමියන් තව ට ගනි. ඒ ගැට්ට කඩම් පලා ගත්ත වට්ටි අම්මා මලා. කලිසම ගලවලා ගවුමක හැඩ බලමුද පබා. ඉස්සර හෙන සතා හැබැයි පස්සේ සෙනෙහෙ ලතා. වතාවකට පුක පෙන්නලා නොකර යනෝ කතා. ඒ ඉද්දි කරපු දේවල් ඇහුවම යමයක් සැලැන්ඩර් පස්සේ එද්දි නිරේ නම දාලම ගහලා එනවා කැලැන්ඩර්. අහලා නෑ බන මහාන වෙන්න ලොවෙත් යන්නේ අපායේ. ZB2 මේ වදන් කුඩු කරන් යනෝ ඉරාකේ. හැමදේම නැතත් හැමෝම හැමදාම හෙව්වේ කන්න දෙ පොඩි එකා කපලා මහෝන් ගොඩ ගියා උඩම මණ්ඩලේ. ස්ටාර් පැක් රැප් කයි චාණ්ඩු කුරිය කරා බණ්ඩලේ. නඩු අහලා ඉවරයි තීරණේ මරණ දණ්ඩනේ. ඒ මොකද වෙන්නේ? තෝ ගාල්ලටම G. ඒ රෝස් චාරු ඇවඩා ඔන්ලි සවුත් සයිඩ් එච්චරයි. එතනින් යන්නේ නෑ. උත්තෝ ගාල්ලටම G.